අපේ පක්ෂයේ ප්‍රධාන ලේකම් ටීවී සිල්වා සහෝදරය තුළු දේශපාලන මණ්ඩලය නියෝජනය කරන සහෝදරවරුන්ගේ ඒ වගේම අපගේ ආරාධනය පිළි අරගෙන මේ අවස්ථාවට සහභාගී වී සිටින හිටපු අමාත්‍යාංශ ලේකම් ඒ.පී.ඒ. ගුණසේකර මැතිතුමාගෙන සාහිත්‍යවේදී කමල් පෙරේරා මැතිතුමාගෙන මෙම අවස්ථාවට සහභාගී වෙලා තිබෙන ඉන්න පැවති පළාත් පාලන මැතිවරණයේදී අපේ පක්ෂ නියෝජනය කරමින් මේ පළාත් පාලන ආයතන සඳහා තෝරාපත් වී සිටින අපේ සහෝදරවරුන් සහෝදරියන් සියලු දෙනාගෙන් අවසරයි. දැන් අපි දන්නවා මැතිවරණය අවසන් වෙලා සති 3කට ආසන්න කාලයක් ගත වෙමින් තිබෙනවා. මේ සති 3 ඉතා හොඳින් පෙන්눔 කරලා තිබෙනවා මැතිවරණ කාලවකවානුව තුළ අපි කරන ලද ප්‍රකාශය ජනතාව වෙත ගෙන යන පණිවිඩය මේ මැතිවරණ පිළිබඳව මැතිවරණයෙන් පසුව ඇතිවිය හැකි තත්ත්වයන් පිළිබඳව ජනතාව වෙත අපි ගෙන යන ලද පණිවිඩය වඩාත් හොඳින් තහවුරු වෙන පැහැදිලි වෙන තත්ත්වයක් අද රටේ නිර්මාණය වෙලා තිබෙනවා. දිනපතා සිදුවෙන සිදුවීම් දෙස අපි අධ්‍යයනය කරලා බැලුවොත් හොයලා බැලුවොත් අපි මැතිවරණයේදී මේ රටේ ජනතාවට ගෙනෙන ලද පණිවිඩයේ සත්‍යතාවය තමයි ගත වෙන හැම දවසක් පාසාම මේ රටේ ජනතාවට ඒත්තු ගන්නවමින් තිබෙන්නේ. දැන් මේ මැතිවරණයෙන් පසුව විශේෂයෙන්ම ආණ්ඩුව ගත්තොත් ආණ්ඩුව පවත්වාගෙන යාමේ අර්බුදයකට මුහුණ දීලා තිබෙනවා. ඒ නිසා මෙම මැතිවරණ ප්‍රතිඵලය ආණ්ඩුවේ පැවැත්මට මාරාන්තික තරජනයක් එල්ල කොට තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. ආණ්ඩුවේ නියෝජනය කරන දේශපාලන ව්‍යාපාරවලට තමන්ගේ දේශපාලනයේ පැවැත්ම සහ සුරක්ෂිතභාවය පිළිබඳව අර්බුදයකට මුහුණ දීලා තිබෙනවා. මැතිවරණ ප්‍රතිඵල සමග ඇති වූ ආණ්ඩුවේ සිහිමූර්ජා වීමේ තත්ත්වයේ තාමත් ප්‍රකෘති තත්ත්වයට ගෙන එන්න බැරි තරමේ අසරණ භාවයකට මේ පාලනය අදපත් වී තිබෙනවා. දැන් අපි දන්නවා මේ ආණ්ඩුව අවුරුදු 3ක් මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ජනාධිපති පුටිය වාඩි වෙලා රනිල් වික්‍රමසිංහ මහත්මයා අගමැති පුටිය වාඩි වෙලා අවුරුදු 3කට පසුව තමයි මේ මැතිවරණය ආවේ. ඒ නිසා එම මැතිවරණය ආණ්ඩුවේ පැවති අවුරුදු 3ක කාල පරිච්ඡේදය පිළිබඳව යම් වග විභාගයක් කිරීමේ මැතිවරණ බවට මේ මැතිවරණයෙන් පත් වුණා. මැතිවරණ ප්‍රතිඵල වලින් පෙන්눔 කරලා තිබෙනවා ජනතාව ආණ්ඩුවේ අවුරුදු 3ක කාල පරිච්ඡේදය පිළිබඳව වග විභාග කිරීමෙන් පෙන්눔 කරලා තිබෙනවා මේ ආණ්ඩුව අසාර්ථක සහ ජනතාව විසින් ප්‍රතික්ෂේප කරන්න සූදානම් වී තිබෙන පාලනයක් බව. එයින් ගොඩේම සඳහා ආණ්ඩුව මේ මොහොත වෙනකොට ගණමින් තිබෙන සමහර ක්‍රියාමාර්ග ඒ ක්‍රියාමාර්ගම ආණ්ඩුවට යලි අර්බුද නිර්මාණය කරලා තිබෙනවා. ඒ නිසා ආණ්ඩුව තීරුම් ගත යුතු තිබෙනවා මේ මැතිවරණ ප්‍රතිඵලයෙන් ගෙනදී තිබෙන පණිවිඩය තමයි මේ අනුගමනය කරමින් තිබුණු ආර්ථික ප්‍රතිපත්තිය මේ රටේ ජනතාව පිළිනොගන්නා බව. අපි දන්නවා දේශීය සම්පත් විකිණීම අපේ රටේ දේශීය කර්මාන්ත සහ ව්‍යාපාරිකයන් බිඳවැටීම සඳහා අවශ්‍ය වන නීති සම්පාදනය අපේ රටේ ස්වභාවික සම්පත් සහ අපේ රටේ ඉදිකර ලද සම්පත් බහුජාතික සමාගම් වෙත පැවරීම සඳහා දරන ප්‍රයත්න සහ පැවරීම ඒ වගේම ජනතාවගේ සහනාධාර කප්පාදුව පොර සහනාධාර කප්පාදුව පාසල් නිලැඳුමට ඇති කරන ලද කප්පාදුව ආදී ජනතා විරෝධී ක්‍රියාමාර්ග මේ රටේ ජනතාව අනුමත නොකරන පණිවිඩය මෙම පළාත් පාලන මැතිවරණදී ආණ්ඩුවට ලබා දී තිබෙනවා. දැන් එයින් ගොඩ ඒම සඳහා ආණ්ඩුව විසින්ම තීරණ අරගෙන තිබෙන සමහර ක්‍රියාමාර්ග අකුලාගෙන එයින් ගොඩ ඒම සඳහා දරන අසාර්ථක ප්‍රයත්නයකට ආණ්ඩුව මුහුණ දීලා තිබෙනවා.
අපි දැක්කා පසුගිය අයවැය ලේඛනයේ උසස් පෙළ දරුවන් සඳහා ටැබ් ලබා දීම සඳහා මේ කැබිනට් මණ්ඩලයම අනුමත කරන ලද මේ පාර්ලිමේන්තු කණ්ඩායම මත ඔසවා අනුමත කරන ලද අයවැය ලේඛනයේ යෝජනාවක් තිබුණා. දැන් ඡන්දෙන් පස්සේ ආණ්ඩුව කල්පනා කරනවා මේක අකුලලා දැම්මොත් ජනතාව කැමති වේද කියලා උත්සාහ කරනවා. තමන්ම ගන්න ලද තීන්දුව තමන්ම ආපසු වරවන තත්ත්වයටපත් වී තිබෙනවා. ඒ වගේම ග්ලයිෆෝසේට් වැනි කුෂි රසායන ද්‍රව්‍ය තහනම් කිරීම සඳහා කටයුතු කරපු මෛත්‍රීපාල සිරිසේන මහත්මයාගේම කුෂිකාර්මික බලකාය අද එතුමාම මැදිහත් වී ඒවා ඉවත් කිරීම සඳහා ප්‍රයත්න දරමින් තිබෙනවා. එනිසා ආණ්ඩුව විසින් ගනු ලබන තීරණ නැවත සංශෝධනය කිරීම හරහා මෙම අර්බුදයෙන් ගොඩ එන්න පුළුවන් වේවිද කියන උත්සාහයක නිරත වෙමින් තිබෙනවා. ඒ වගේම අමාත්‍ය මණ්ඩලයේ යම් සංශෝධනයන් ඇති කරමින් ඒවා ඉතාමත් අසාර්ථක කිසිදු ජනතාවගේ ජන ජීවිතයත් එක්ක සම්බන්ධ නොවන අපේ රාජ්‍ය පාලන කාර්යක්ෂම කිරීම හෝ ආණ්ඩුවේ ප්‍රතිපත්ති වෙනස් කිරීම සඳහා හෝ කිසිදු බලපෑමක් නොකරන කාට් කුට්ටම නැවත ඇනීම ඇරුණකොට කිසිදු ප්‍රතිලාභයක් නොලබන අමාත්‍යංශ සංශෝධන දක්වා මේ ආණ්ඩුව තල්ලු කොට තිබෙනවා. ඒ අන් කවරක්වත් නෙවෙයි මැතිවරණ ප්‍රතිඵලයෙන් මේ ආණ්ඩුවට අත්පත් කොට තිබෙන සීමුර්ජා තත්වයෙන් ගොඩේම සඳහා දරන විකෘති වූ ක්‍රියාමාර්ග වලට ආණ්ඩුව අවතීර්ණ වී තිබෙනවා. ඒ නිසා මැතිවරණයෙන් එල්ල වී තිබෙන මාරාන්තික පැවැත්මේ තර්ජනයේ ගොඩේම සඳහා ආණ්ඩුව විවිධ උත්සාහයන් දරමින් තිබෙනවා. ආණ්ඩුව පමණක් නෙවෙයි ආණ්ඩුව ඇතුළේ නියෝජනය කරන දේශපාලන ව්‍යාපාර ඒ ප්‍රබලම හවුල්කරුවා එක්සත් ජාතික පක්ෂය. එක්සත් ජාතික පක්ෂ ආණ්ඩු බලයක් ඇතුලේ කඩාවැටුණු විශාලතම කඩාවැටීමට මෙම මැතිවරණ ව්‍යාපාරයේ ප්‍රතිඵල වලින් පෙන්වුම් කොට තිබෙන ආණ්ඩු බලයක් තිබෙනකොට ඇති වුණු විශාලතම කඩාවැටීම. එපමණක් නොවේ විපක්ෂයේ සිටියේදී පවා ගෙන ආණ්ඩුවක් නොමැති කාලයේදී පවා ජයග්‍රහණය කරලද බොහෝ පළාත් පාලන ආයතන එක්සත් ජාතික පක්ෂයට අහිමි වී තිබෙනවා. පාරම්පරික අවුරුදු 20-30 එක්සත් ජාතික පක්ෂය බල කඳුරු බවට පත් වෙලා තිබුණු සමහර පළාත් පාලන ආයතන එක්සත් ජාතික පක්ෂයෙන් ගිලිහෙමින් තිබෙනවා. ඒ නිසා මෙම මැතිවරණ ප්‍රතිඵලයේ එක්සත් ජාතික පක්ෂය අනාගත පැවැත්මට ප්‍රබල තර්ජනයක් එල්ල කරපු මැතිවරණ ප්‍රතිඵලයක් බවට පත් වෙලා තිබෙනවා. අපි දැක්කා ඒ නිදීම සඳහා අද එක්සත් ජාතික පක්ෂය ඇතුළෙම මේ මැතිවරණ ප්‍රතිඵලයේ විසින් විශාල කැරැල්ල ගැටුම් ප්‍රතිවිරෝධතා උස්සන්න වෙමින් තිබෙනවා. එහි නායක රනිල් වික්‍රමසිංහට එරෙහිව ඔහුගේ අග්‍රාමාත්‍ය ධූරයට එරෙහිව විවිධ කල්ලි කණ්ඩායම් අද එක්සත් ජාතික පක්ෂය ඇතුළේ ගොඩනැගෙමින් තිබෙනවා. සාමාන්‍යයෙන් මේ පක්ෂ විපක්ෂයේදී හැමදාමත් අසමගි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විපක්ෂයේදී කැඩුණු බිඳුණු කණ්ඩායම් ඇති වෙච්ච ඉතිහාසයක් තිබෙනවා. එක්සත් ජාතික පක්ෂයේ විපක්ෂයේදී කැඩුණු බිඳුණු කණ්ඩායම් ඇති වුණු ඉතිහාසයක් තිබෙනවා. හැබැයි මේ පක්ෂ දෙක බොහෝ කාලයක් ආණ්ඩු පක්ෂයේදී යම් සමගියක් යම් ඒකමතිත්වයක් මේ පක්ෂ දෙකට තිබුණා. ආණ්ඩු බලය විසින් මේ පක්ෂ සමගි කරනවා. මේ පක්ෂ අතර ඒකමතිත්වයක් හදනවා. හැබැයි අද මොකද වෙලා තිබෙන්නේ? ආණ්ඩු බලය හොබවන එක්සත් ජාතික පක්ෂය ඇතුලේ අද සමනය කරගන්න බැරි ප්‍රමාණයේ අර්බුදයක් වර්ධනය වෙමින් තිබෙනවා. ඒ නිසා මේ මැතිවරණ ප්‍රතිඵලයේ ආණ්ඩුවක් හැටියට ආණ්ඩුවේ පැවැත්මට පක්ෂයක් හැටියට එක්සත් ජාතික පක්ෂයේ පැවැත්මටත් බරපතල පහරක් එල්ල කරපු මැතිවරණ ප්‍රතිඵලය බවට පත් වෙලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. ආණ්ඩුවේ අනිත් පාර්ශවයේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා. මෛත්‍රීපාල සිරිසේන මහත්මයා මේ මැතිවරණ ව්‍යාපාරයට අවතීර්ණ වුණේ. ඇත්තටම ගත්තොත් ආණ්ඩුවේ ලොකුම පංගුව අතේ තියාගෙන. ජනාධිපති ධූරයේ තිබුණේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා. ඒ වගේම අමාත්‍යවරු නියෝජ්‍ය අමාත්‍යවරු 42ක් මෛත්‍රීපාල සිරිසේන මහත්මයාගේ කඳවුරත් එක්ක පෙළ ගැහිලා තිබුණා. ඒ වගේම දැන් ක්‍රියාත්මක වෙන පළාත් සභා 5ක බලය
මෛත්‍රීපාල සිරිසේන මහත්මයා නියෝජනය කරා. ජනාධිපති ධූරයේ කැබිනට් මණ්ඩලයේ විශාල ප්‍රමාණයක් නියෝජ්‍ය ඇමතිවරු රාජ්‍ය ඇමතිවරු පළාත් සභා ක්‍රියාත්මක 6න් පළාත් සභා 5ක් ඊට අමතරව හිටපු නගරාධිපතිවරු හිටපු සභාපතිවරු හිටපු ඇමතිවරු උත්තලමේ මිල්රෝයි පනාන්දු ගාල්ලේ ගුණරත්න වීරකෝන් වැනි හිටපු අමාත්‍යවරු නියෝජනය කරපු කඳවුරක්. ඒ කඳවුරට මැතිවරණ ව්‍යාපාරයෙන් අත්පත් වී තිබෙන ඉරණම දෙස බලපුවාම ඒ කඳවුරේ පැවැත්ම මුළු මනින්ම අහෝසු වෙන තත්ත්වයක් අද නිර්මාණය වෙලා තිබෙනවා. ඒ නිසා අද විධායක ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්මයා පසුගිය මහමැතිවරණයෙන් පසුව ජනාධිපති බලය උපයෝගී කරගෙන තමන් සතුව තිබුණු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බලය උපයෝගී කරගෙන අමාත්‍ය ධූර නියෝජ්‍ය අමාත්‍ය ධූර ලබා දෙමින් තමන් වෙත කැඳවා ගන්නා ලද 42 අද තමන්ට තරජන ඉල්ල කරමින් තිබෙනවා. කල්පනා කරලා බලන්න. මෛත්‍රීපාල සිරිසේන මහත්මයා කියනවා පොන්සේකා මහත්මයාට ආරක්ෂක අමාත්‍ය ධූරය ලබා මොකද පොලිස් නීතිය හා සාම්‍ය අමාත්‍ය ධූරය ලබා දුන්නොත් ඔවුන් විපක්ෂයට ගොස් වාඩි වෙනවා. ඒ ලබා දිය යුතුද නැද්ද කියන එක වෙනම විවාදයක්. හැබැයි ඒ ව්‍යවස්ථානුකූල ජනාධිපතිවරයාට සතුව තියෙන බලය කවර අමාත්‍යවරයාට කවර විෂයම් පවරනවාද කියන එක ජනාධිපතිවරයා සතුව බලය. හැබැයි ඒ ජනාධිපතිවරයා සතුව බලයට ජනාධිපතිවරයා ගාවම ඉන්න කණ්ඩායම කියනවා ඔබ ඔවුන්ට අමාත්‍ය ධූර ලබා දෙන්නේ නම් අපි විපක්ෂයට ගොස් වාඩි වෙනවා. මේ අග්‍රාමාත්‍යවරයා යටතේම ඔබ ඉදිරියට පාලනය කරන්නේ නම් අපි විපක්ෂයට ගොස් වාඩි වෙනවා. එනිසා මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ජනාධිපති බලය සහිතව ශ්‍රී ලංකා නිදහස් පක්ෂ බලය සහිතව තමන් වෙත කැඳවා ගන්නා ලද කණ්ඩායම අද මෛත්‍රීපාල සිරිසේන මහත්මයා සමග කේවල් කිරීමේ ගනුදෙනුවකට ගිහින් තිබෙනවා. ඒ කේවල් කිරීමේ ගනුදෙනුව ඇති වී තිබෙනන් කවරක් නිසාවත් නෙවෙයි මේ මැතිවරණ ප්‍රතිඵලයේ විසින් ඇති කොට තිබෙන කඩාවැටීම. ඒ මොකද දැන් කවරක්වත් නෙමෙයි තිබෙන්නේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා සමග සිටින මේ 42 දෙනාගේ අනාගත පාර්ලිමේන්තු මන්ත්‍රී ධුර සහතික වෙන්නේ කෙසේද? මෛත්‍රීපාල සිරිසේන මහත්මයා නම් අඩුම තරමේ ජනාධිපති වෙලා අවසන් වෙන්නේ. අනෙක් අය එහෙම නෙවෙයි. තව උන්ට වයස තිබෙනවා. යාන්තම් සමහර අය නියෝජ්‍ය අමාත්‍යවරු සමහර අය පාර්ලිමේන්තුවට ආව විතරයි මේ සැරේ. ඉතින් ඔවුන්ගේ දේශපාලන ජීවිතය සූදානම් නැහැ. මේ අවුරුදු 5න් ගෙවිලා අවසන් කරගන්න. ඉතිරි අවුරුදු 2 ඉඳලා අවසන් කරගන්න. නිසා ඔවුන්ගේ දේශපාලන ජීවිතේ තහවුරු කර ගැනීම සඳහා ජනාධිපතිවරයා සමග අද ගැටුමකට අවතීර්ණ වී තිබෙන මේ ප්‍රතිඵලයත් එක්ක. දැන් බලන්න. උදාහරණයකට ගත්තොත් ඔයගොල්ලන්ට මෙවැනි අතරමැදි ව්‍යාපාර. ඒ කියන්නේ මෙවැනි අතරමැදි කණ්ඩායම් අපේ රටේ දේශපාලනයේ විවිධ අවස්ථාවල විවිධ මුහුණුවරින් පැන නගලා තිබෙනවා. හැබැයි ඒවට දිගු කාලන පැවැත්මක් සකස් වුණේ නෑ. 1987 එක්සත් සමාජවාදී පෙරමුණ කියලා කණ්ඩායමක් ඉදිරියට ආවා. බොහෝ පළාත් සභාවල විපක්ෂයට පත් වුණා. නමුත් එක්සත් සමාජවාදී පෙරමුණ අවසානයේදී ශ්‍රී ලංකාවකට හෝ එක්සත් ජාතික පක්ෂයට ගොස් ඒක එතනින් අවසන් වුණා. ඒ වගේම ඊට පසු ආවා ලලිත් ගාමිණී කණ්ඩායම මේ වගේම අතරමැදි කණ්ඩායමක් ලෙස 1993 පළාත් සභා මැතිවරණයේදී බොහෝ ඒවා පිහිටවා ගැනීමේ තීරණාත්මක බලය ඒ රාජාලියා පක්ෂයට ආවා. හැබැයි කෙටි කාලයක් ඇතුළත කණ්ඩායමක් ශ්‍රී ලංකාවකට ගියා. කණ්ඩායමක් UMPට ගිහිල්ලා එහි දේශපාලන ගමන අවසන් වුණා. මේ විදියටම 2004 අතරමැදි කණ්ඩායමක් ලෙස හෙළවුරුම ඉදිරියට ආවා. ඒ කාලේ අපිට මතකයි වුන් කිව්වා ඔවුන් ඉන්දියාවේ BJP වන්නේ දේශපාලන ව්‍යාපාරයක් හැදුවේ. හැබැයි ඉතා කෙටි කාලයක් ඇතුළත කට්ටියක් ශ්‍රී ලංකාවකට ගිහිල්ලා කට්ටියක් UMPකට ගිහිල්ලා අවසන් වුණා. 2010න් පසුව ඉතා කෙටි කාලයක් මේ වගේ ව්‍යාපාරයක් ආව පොන්සේක මහත්මයාගේ ව්‍යාපාරය. වයඹ සහ මධ්‍යම ඡන්දෙදි මන්ත්‍රී දුර 5ක් වුන් හිමි කරගන්නවා. හැබැයි ඉතාමත් කෙටි කාලයක් ඇතුළත ඒක එක්සත් ජාතික පක්ෂයට හෝ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සේන්දු වෙලා ඒ දේශපාලන ගමන් මඟ අවසන් වුණා. අන්නේ හා සමාන අභාවාචක ඉරණමකට මේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා සමග ඉන්න මේ කණ්ඩායම පත්වීම වළක්වන්න බෑ. ඒ නිසා උන්ගේ දේශපාලන පැවැත්ම වෙනුවෙන්
මේ කවර හෝ දිශාවකට තල්ලු වීමෙන් පමණයි අවසන් වෙන්නේ. මේ මැතිවරණ ප්‍රතිඵල වලින් ඒ සංඥාව ලබා දී තිබෙනවා. ඒ සංඥාව ලබා දීලා තිබෙනවා. ඒ නිසා දේශපාලන කඳවුරක් ලෙස ගත එක කඳවුරක් නෙවෙයි. ඒකේ මේ මොහොතේ පැනගුණු බුබුලක්. ඒ බුබුල ඉතා කෙටි කාලයක් ඇතුළත අවසන් වෙන අනතුර පෙන්눔 කරලා තිබෙනවා මේ මැතිවරණ ප්‍රතිඵලය. ඒ වගේම ඊට ප්‍රතිපක්ෂ ලෙස රාජපක්ෂ කඳවුර. ඇත්තටම රාජපක්ෂ කඳවුර මේ කණ්ඩායම කැඳෙව්වේ කුමකටද? මේ කණ්ඩායම කැඳෙව්වේ පාලන බලයේ බිඳවට්ටවා අග්‍ර ආණ්ඩු බලය ලබා ගැනීමේ අරමුණින්. ගමේ සටන තමන්ගේ පළාත් පාලන ආයතන කාර්යභාරය පළාත් පාලන ආයතන කාර්යක්ෂම කර ගැනීම පළාත් පාලන ආයතන සඳහා තමන්ගේ කොට්ටාසේ නියෝජිතයා තෝරාපත් කර ගැනීම සඳහා වූ කාර්යභාරයක් මෙමෙතුවරන්ට පැවරී තිබුණාට හැබැයි එම තලයේ සිට වෙන තලයකට මැතිවරණ ව්‍යාපාරය ඇතුලේ එක්සත් මහින්ද රාජපක්ෂ කඳවුර මේ මැතිවරණ ව්‍යාපාරය එසෙව්වා. ඒ එසෙව්ව අන්කවරක්වත් නෙවෙයි. ඔවුන් කිව්ව කුමක්ද? පෙබරවාරි මාසේ 10 වෙනිදාගෙන් පසුව මහින්ද රාජපක්ෂ මහත්මයා අගමැති ධූරයට පත් කරනවා කියන්නේ. දලස් සලහා පෙරම වැනි අය මාධ්‍ය සාකච්ඡා හරහා කිව්වා. ඔබ පෙබරවාරි මාසේ 10 වෙනිදා අප වෙත බලය ලබා දෙන්න. 10 වෙනිදාගෙන් පස්සේ මහින්ද අගමැති කරන එක ඔවුන් බලා ගන්නන් කිව්වා. ඒ කියන්නේ ජනතාවට ආරාධනා කරා පෙබරවාරි මාසේ 10 වෙනිදා වෙනකොට ඒගොල්ලන්ට ඡන්දෙ දෙන්න. ඒගොල්ලන්ට ඡන්දෙ දුන්නාම දලස් සලහා පෙරමලා බලා ගන්නන් කිව්වා අගමැති ධූරයට පත් කරගන්න. හැබැයි අපේ ව්‍යවස්ථාව අනුව බැලුවත් පාර්ලිමේන්තුවේ සංවිධි දිහා බැලුවත් කිසිසේත්ම මහින්ද රාජපක්ෂ මහත්මයාට අග්‍රාමාත්‍ය ධූරයේ වාඩි වෙන්න බැරි තරමේ පාර්ලිමේන්තු සංවිධියත් සහ ව්‍යවස්ථාවේ බැඳීම් තිබෙනවා. ඒ නිසා උන්ගේ මුළු මැතිවරණ ව්‍යාපාරයේ ප්‍රධානම තේමාව අද අසාර්ථක වී තිබෙනවා. ඒ නිසා ඔබ ගිහිල්ලා අහන්න ඡන්දෙ දීපු අයගෙන් ගමේදී දන් අගමැති කෝ කියලා. නේද? ඉතාමත් අසීරුවෙන් ඇඹරෙන තත්වයකට ඔවුන්ගේ ක්‍රියාකාරීන් පත් වී තිබෙනවා. දේශපාලන ව්‍යාපාරය තමගේ සමාජිකයින් තමගේ ක්‍රියාකාරීන් මුලා වෙදාපු මැතිවරණය තමයි රාජපක්ෂ කඳවුර නිරත වුණේ. ඔබ අපට ඡන්ද ලබා ඔවුන්ට ඡන්ද ලබා දෙන්නේ නම් ඔවුන් අගමැති ධූරය හදන බව ප්‍රකාශ කරා. නමුත් දැන් ඉතා පැහැදිලිව පෙන්눔 කරලා තිබෙනවා එවැනි අගමැති පුටුවේ වාඩිවීම ලේසි පාසු නොවන බව. අනතුරුව උන් සාකර රාජපක්ෂ ජනාධිපතිවරයා රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයාට අගමැති පුටුවේ වාඩි වෙන්න බැරි නම් අඩුම තරමේ උන්ට අවශ්‍යකම තිබුණා ඉන් හිටපු අගමැතිවරයා හරි අයින් කරොත් සැනසීමක් ගන්න පුළුවන් කියලා. ඒ නිසා තමයි ඔය කඳවුරේ නායකයින් මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට ප්‍රතිපත්ති මිලස විවේචන එල්ල කරපු අය නෙවෙයි. ප්‍රතිපත්ති වලින් එහා ගොස් ඔහුගේ ඇසිරීම් ඔහුගේ නම පිළිබඳ විවේචන එල්ල කරපු අය පවා අපි දැක්ක පසුගියදා මෛත්‍රීපාල සිරිසේන මහත්මයාගේ නිවස වටේ කැරකි ලත වෙවි දඟලපු දැඟලිල්ල. එයි අඩුම තරමේ උන්ට ඔවුන්ගේ කෙනාට අගමැති ධූරය ගන්න බැරි නම් හිටපු අගමැතිවරයා අයින් කරලා හෝ තමන්ගේ සමාජිකයට යම් ඉන්න අගමැතිවරයා ඉවත් කොට හෝ තමන්ගේ සමාජිකයන්ට යම් ජයග්‍රහී ප්‍රතිඵලයක් ලබා දී යුතු තිබෙනවා. එයත් අසාර්ථක වී තිබෙන බව තමයි මේ වෙලාවේ දේශපාලන පෙන්눔 කරමින් තිබෙන්නේ. ඒ විතරක් නෙවෙයි එසේනම් අඩුම තරමේ ඉන්න අගමැතිවරයා ඉවත් කරන්න බැරි නම් නැත්නම් මහින්ද රාජපක්ෂ මහත්මයා අගමැති පුටුවේ වාඩි වෙන්න බැරි නම් ඉන්න අගමැතිවරයා ඉවත් කරන්න බැරි නම් අඩුම තරමේ විපක්ෂ නායකකමවත් දෙන්න කියලා කරපු හීන් කේන්ද්‍රියක් දැක්ක පහුගිය දවස්වල. ඉතින් මැතිවරණ ප්‍රතිඵලයකින් පසුව තමන්ගේ මැතිවරණය සඳහා කැඳවන ලද තමන්ගේ සමාජිකයන් ලබා දෙන එකඟතාවයන් ඉටු කරගන්න බැරි අසීරුතාවයකට අද ඒ කණ්ඩායම් පත් වී තිබෙනවා. ඒ නිසා පෙබරවාරි මාසේ 10 වෙනිදාගෙන් පසුව හිටපු තත්වය දැන් ඉන්න තත්වයක් බැලුවම එම කිසිදු වෙනසක් සිදු වී නැහැ. ඒ නිසා වුන් පළාත් පාලන මැතිවරණ සීමාවෙන් පළාත් පාලන මැතිවරණ සීමාවෙන් ඔබට ජාතික තලයට එසවීම හරහා ඔවුන් විසින්ම කැඳවා ගන්නා ලද බලවේගය අද ඔවුන්ට සතුටු කොට තෘප්තිමත් කොට පවත්වාගෙන යාමේ අර්බුදයකට මුහුණ දී තිබේ. ඒ විතරක් නෙවෙයි විශාල පළාත් පාලන ආයතන ගණනාවක් ඔවුන්ට බලය පිහිටවා ගැනීමේ
අර්බුදයකට පවා දවුන් මුහුණ දීලා තිබෙනවා. හැබැයි මැතිවරණ ප්‍රතිඵලයේ කඳවුර එසේ වුවත් එම කඳවුර අපේ රට වෙත ගෙනෙන දේශපාලන පණිවිඩයේ විශාල මතවාදී විකෘති බලපෑමක් අද අපේ සමාජයේ තිබෙනවා. මේ මැතිවරණ ප්‍රතිඵලයේ බොහෝ විට අපේ රටේ ජනතාව තීව්‍ර ජාතිවාදී බෙදීමකට ලක් කරලා තිබෙනවා. සිංහල බෞද්ධ ජනතාව සේන්දු වෙමින් තිබෙනවා. සිංහල බෞද්ධ අන්තවාදී ජාතිවාදී පෙරමුණු කරා එම ජනතාව සේන්දු වෙමින් තිබෙනවා. මුස්ලිම් ජනතාව බගෙන පොදු බහුතර ජනතාව ක්‍රමානුකූලව ජාතිවාදී ආගම්වාදී දිශාවකට තල්ලු වෙමින් තිබෙනවා. දෙමළ ජනතාව උතුරේ ප්‍රතිඵල දිහා බලපුවම පිටත හොඳින් පෙන්වුම් කරන් තිබෙනවා. යම් ජාතිවාදී ප්‍රවණතාවයක් දිශාවට බෙදෙමින් තිබෙනවා. ඒ නිසා මැතිවරණ පළාත් පාලන මැතිවරණයක් වුණත් මේ මැතිවරණ තුලින් පෙන්වුම් කරමින් තිබෙන අපේ සමාජයේ තීව්‍ර ජාතිවාදී ආගම්වාදී බෙදීමක් දක්වා මේ මැතිවරණ ව්‍යාපාරයේ ජනතාව තල්ලු කොට තිබෙනවා. ඒ නිසා ප්‍රතිඵලය කවරක් වුවත් මේ ඇති වී තිබෙන විනාශකාරී තත්වයෙන් මතවාදී ලෙස සමාජයේ බෙදා තිබෙන තීව්‍රතාවය ආගම්වාදී ලෙස ජාතිවාදී ලෙස මුන්නතරම් තීව්‍ර බෙදීමකට මේ සමාජ පරිවර්තනය කරාද. ඒ නිසා තමයි හොද්දකින් පිටිගොලියක් හම්බුනාම ඒක වඳපෙත්තක් වෙනවා. කොතන මේ සමාජය ගිහිල්ලා තිබෙන්නේ? මේ නිකන් අම්පාරේ තරුණයන්ට හුදකලා ලෙස තමන්ගේ ඔළුව තුල ඇතිවෙච්ච සිතුවිල්ලක් නෙවෙයි මේක. මේ දේශපාලකයන් විසින් තමන්ගේ බලය වෙනුවෙන් වපුරලද ජාතිවාදී ආගම්වාදී මූලධර්මවාදී අන්තවාදී දේශපාලන ප්‍රවණතාවේ ගොදුරක් බවට මේ රටේ පොදු ජනතාව අද පත් වෙමින් තිබෙනවා. ඒ නිසා අපි හිතනවා දේශපාලන තලයේ විශාල කාර්යභාරයක් අපට පැවරී තිබෙනවා. මේ ජාතිවාදී ආගම්වාදී අන්තවාදී තීව්‍ර බෙදීමට එරෙහිව සමග කිරීම සඳහා වූ දේශපාලන ප්‍රවණතාවයක් අපිට තිබෙනවා. ඒ සඳහා ගමනක් අපිට තිබෙනවා. දැන් මොකද විය හැක්කේ? කල යුත්තේ කුමක්? දැන් හරි පැහැදිලි මෙම මැතිවරණය දක්වාම පසුගිය අවුරුදු 3ම මෛත්‍රීපාල සිරිසේන මහත්මයා රනිල් වික්‍රමසිංහ මහත්මයා එකිනෙකාට එරෙහි සීතල යුද්ධයක තිබුණා. විටක යුද්ධය බදාගෙන ප්‍රකාශ කරා. විටක යුද්ධය එකිනෙකාට බැනඬ ගහමින් ප්‍රකාශයට පත් කරා. මේ මැතිවරණ ව්‍යාපාර තුල එක තීව්‍ර වුණා. එයන් කවරක්වත් නෙවෙයි. රනිල් වික්‍රමසිංහ මහත්මයා ඔහු ජනාධිපතිවරු ඇසුරු කරලා තිබෙනවා. ජනාධිපතිවරුන්ගේ සමීපතෙන් බාටපත් වී තිබෙනවා. හැබැයි ඔහුට කිසි දිනක ජනාධිපති පුටිය වාඩි වෙන්න බැරි වී තිබෙනවා. ඒ නිසා ඔහු පසුගිය අවුරුදු 3ම දියත් කරේ ජනාධිපති පුටිය වාඩි වීම අරමුණු කරගෙන. මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ඔහුට ජනවාරි මාසේ 8 වෙනිදා අවස්ථාවක් ලැබුණ ජනාධිපති පුටිය වාඩි වෙන්න. හැබැයි ඔහුට ජනාධිපති පුටිය වාඩි වෙන්න අවස්ථාව ලැබුණාට ඊට වඩා බලගත් අග්‍රාමාත්‍යවරයෙක් යටතේ ඔහුට ජනාධිපති වෙන්න වෙලා තිබුණා. ඒ නිසා ඔහු උත්සාහ කරා ඔහු බලවත් ජනාධිපතිවරයෙක් හැටියට යලි ජනාධිපති පුටුවේ වාඩි වීම උත්සාහයක තිබුණා. ඒ නිසා මේ අවුරුදු 3ම ගත වුණේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා රනිල් වික්‍රමසිංහ මහත්මයා එකිනෙකාට එරෙහිව හොරගල් අහුලමින් ජනාධිපති පුටුවේ වාඩි වීම සඳහා දරන ප්‍රයත්නයක් ගමන් මගක් තමයි මේ අවුරුදු 3ම ගත කරේ. හැබැයි අවුරුදු 3න් පසුව පෙන්눔 කරලා තිබෙනවා මේ ජනාධිපති පුටුවේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට හෝ රනිල් වික්‍රමසිංහ මහත්මයාට වාඩි වෙන්න බැරි බව මේ මැතිවරණ ප්‍රතිඵලෙන් ඉතා හොඳින් පෙන්눔 කරලා තිබෙනවා. ඒ නිසා අගමැති රනිල් වික්‍රමසිංහ තේරුම් ගත යුතු තිබෙනවා මේ පුටුවේ වාඩි වීමට ඔහුට අවස්ථාවක් නොලැබෙන බව මෙම ප්‍රතිඵලයෙන් පෙන්눔 කරලා තිබෙනවා. මෛත්‍රීපාල සිරිසේන මහත්මයා තවත් උත්සාහ දරනවා නම් තවත් කිසිසේත් උත්සාහ නොදරිය යුතුයි. ඔහුට මේ පුටුවේ වාඩි වීම සඳහා යලි අවස්ථාවක් නැහැ. අඩුම තරමේ දේශපාලන ප්‍රතිපත්ති ජනතාවට ජනවාරි මාස 8 වෙනිදා දෙන්න ලද එකගතාවයන් නෙවෙයි. ඒවා පසකින් තබන්න. ඒවා පසකින් තබුවත් අඩුම තරමේ Tamanට දැන් වාඩි වෙන්න බැරි පුටුව අහෝසි කරන්නවත්
ඒ සඳහාවත් පුද්ගලික ලෙස හිතවලවත් කටයුතු කිරීම තමයි මේ වෙලාවේ තියෙන වගකීම. ඒ නිසා මේ සංකීර්ණ ලෙස මතුවලා තියෙන දේශපාලනයෙන් රටේ ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදය පුළුල් කරන්නත් ජනතාවගේ අයිතිවාසිකම් තහවුරු කිරීමේ දිශාවෙනුත් ජනතා විමුක්ති පෙරමුණ උත්සාහ දරනවා විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීම සඳහා වූ වැඩපිළිවෙල තවතිරණ වෙනවා. මොකද නේද සෑම අඳුරු වලාවකම රිදී රේඛාවක් තියෙනවා වගේ මේ ඇති වී තිබෙන සංකීර්ණ දේශපාලන තත්ත්වය විධායක ජනාධිපති ධූරය අහෝසි කිරීම සඳහා වූ පෙළඹුමකට අපි ඇති කළ යුතු තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. ආණ්ඩුව අනුගමනය කරමින් තිබෙන විනාශකාරී ආර්ථික ප්‍රතිපත්තිය අධ්‍යාපන පෞද්ගලිකරණය කිරීම සයිටම් පිළිබඳ එන ලද එකඟතාවයන් වලට පටහැනිව කටයුතු කරන්න දරන උත්සාහය ඒ වගේම එඩ්කා වැනි ගිවිසුම් ත්‍රිකුණාමලේ තෙල් ටැංකි සංකීර්ණ විකිණීම ත්‍රිකුණාමලේ වරාය විකිණීම සඳහා සැලසුම් කිරීම මත්තල ගුවන්තොටුපළ විකිණීම සඳහා දරන ලද උත්සාහයන් කොළඹ වරාය නැගෙනහිර ජැටිය විකිණීම සඳහා දරන උත්සාහයන් මේක තමයි ආණ්ඩුවේ දේශපාලන ආර්ථික න්‍යාය පත්‍රයේ ඉදිරියෙන්ම තිබුණේ. තෙල් ටැංකි සංකීර්ණ අලෙවි කිරීම, ත්‍රිකුණාමල වරාය පැවරීම, මත්තල ගුවන්තොටුපළ පැවරීම සහ කොළඹ වරාය නැගෙනහිර ජැටිය අලෙවි කිරීම වැනි ආර්ථික විනාශකාරී ක්‍රියාමාර්ග. ඒ වගේම එඩ්කා වැනි විනාශකාරී ආර්ථික ගිවිසුම් ඒ වගේම දේශීය නිෂ්පාදනය මුළුමනින්ම බිඳවැටීම සඳහා අවශ්‍ය වෙන පරිදි ජාත්‍යන්තර වෙළඳපොළට ඒ කියන්නේ ලෝකේ බහුජාතික සමාගම් වලට අපේ රටේ වෙළඳපොළ කිසිදු බාධාවකින් තොරව විවෘත කිරීම සඳහා දරන ප්‍රයත්නයන් වැනි ආර්ථික වශයෙන් ඉතාමත් රටට හානිකර ගිවිසුම් අකුලවා දැමීම සඳහා ඒ වගේම පසුගිය අයවැය ලේඛනයෙන් සම්මත කරන ලද අපේ රටේ ඉඩම් අයිතිය වෙළඳපොළට ඇතුළත් කරලා ඉඩම් මිලදී ගැනීම විකිණීම ලිහිල් කිරීම සඳහා අවශ්‍ය වෙන පනත් සංශෝධන කරලා සඳහා දරන ප්‍රයත්නය සාප්පු පනත වැනි පනත් සංශෝධනය කරන්න දරපු ඒ කියන්නේ කැබිනට් මොකද්ද අයවැය ලේඛනයෙන් එකඟතාවයන් ඒ වගේම මහල් 3ට වඩා අඩු නිවාස විදේශිකයන්ට මිලදී ගැනීම සඳහා අවශ්‍ය වෙන නීති සංශෝධනය ඒ වගේම අපේ රටේ ඉඩම් ලේස්තුගත සමාගම් වලට මිලදී ගැනීමට තිබුණු බාධාවන් ඉවත් කිරීම ඒ වගේම අපේ රටේ නාවික සේවා සැපීමේ ශේෂ්ත්‍ර වලට විදේශීය සමාගම් වලට තිබුණු බාධාවන් ඉවත් කිරීම සඳහා දරන ප්‍රයත්නය ඒ නිසා ආණ්ඩුව දියත් කරලා තිබෙන ආර්ථික වශයෙන් ඉතාමත් වැරදි අසාර්ථක රටේ ජාතික සම්පත් සහ රටේ ජනතාවගේ අයිතීන් කප්පාදු කිරීමේ ගමන පරාජයට පත් කිරීම සඳහා මෙම මැතිවරණ ප්‍රතිඵල විශාල උත්තේජනයක් සහ ධෛර්යයක් ලබා දී තිබෙනවා. ඒ නිසා ජනතා විමුක්ති පෙරමුණේ අපි මේ ජාතික සම්පත් මංකොල්ලයට සහ අපේ රටේ ජාතික නිෂ්පාදනයන් බිඳවට්ටමින් බහුජාතික සමාගම් වලට අපේ රටේ මුළු වෙළඳපොළ ගිල ගැනීම සඳහා දරන ප්‍රයත්නයන් ඒ වගේම අපේ රටේ ආර්ථික විනාශයට පත් කිරීම සඳහා එළඹෙන ලද ගිවිසුම් සහ නීති සංශෝධනයන් වැළැක්වීම සඳහා ප්‍රබල අරගලයක් දියත් කිරීමට අවශ්‍ය වන පසුබිම මෙම මැතිවරණ ප්‍රතිඵලයෙන් අපිට පෙන්눔 කරලා තිබෙනවා. ඒ නිසා විනාශකාරී ආර්ථික ගමන අපිට වැළැක්වීම සඳහා අවශ්‍ය වෙන ඉඩකඩක් නිර්මාණය වෙලා. ඒ නිසා ජාතික වශයෙන් ගත්තොත් ඉතාමත් හොඳ ජනතාවට යහපත් ප්‍රජාතාන්ත්‍රික ප්‍රතිසංස්කර සහ විනාශකාරී ආර්ථික ගමන පරාජයට පත් කිරීම සඳහා අවශ්‍ය වෙන හොඳ ඉඩක් මෙම මැතිවරණ ව්‍යාපාරයෙන් පසුව ආරම්භ වී තිබෙනවා. ඒ නිසා ජාතික වශයෙන් අපි ඒ සඳහා අවශ්‍ය වෙන වැඩපිළිවෙලක් සහ ක්‍රියාමාර්ග වලට අපි අවතීර්ණ විය යුතු තිබෙනවා. ඒ වගේම අපිට මේ මැතිවරණයේදී මේ තීරීපත් වී තිබෙන විශේෂයෙන්ම අපේ පක්ෂයේ විසින් තෝරාගෙන තිබෙන මේ 436ක් වන අපේ සහෝදරවරු සහෝදරයන්ට සුවිශේෂී කාර්යභාරයක් පැවරී තිබෙනවා. මොකද අපිට පැවරී තිබෙන ප්‍රධානම කාර්ය අපි ගත්තොත් දේශපාලන ව්‍යාපාරයක් හැටියට ජාතික වශයෙන් අපේ පක්ෂයේ ඉතාමත් ශක්තිමත් පෞරුෂයක් සහ ශක්තිමත් බලයක් තිබෙනවා. පාර්ලිමේන්තුවේදී අනෙක් අය 100 ගණනක් වුණාට අපි ඉන්නේ 6යි. හැබැයි පාර්ලිමේන්තුවේදී ඒ ඔක්කොටම වඩා එක්ක උඩින් ඉන්නවා එක්ක කරට කර ඉන්නවා. එහෙම නෙවෙයිද? හැබැයි සංඛ්‍යාත්මකව අපි අඩුයි. හැබැයි පාර්ලිමේන්තුව අපි එක්ක කරට කර එක්ක උඩින්. ඒ විතරක්ද?
රූපවාහිනී විවාදයකදී ඒගොල්ලන්ගේ ඈත් වෙනවා අපේ ඈත් වෙනවා. හැබැයි අපේ විවාදයේදී කරුණු ඉදිරිපත් කිරීමේදී අපි එක්ක කරට කර බොහෝ විට ඒගොල්ලන්ට වඩා අපි උඩින් ඉන්නේ. අපි ජාතික වශයෙන් මේ දිනයක් කරනකොට එක්ක අපි කරට කර බොහෝ අවස්ථාවල අපි ඊට වඩා සංවිධානාත්මකව ප්‍රදර්ශනාත්මකව නේද විනයක් සහිතව උඩින් ඉන්නවා. ජාතික වශයෙන් අපේ පක්ෂයේ විශාල පෞරුෂයක් සහ බලයක් තිබෙනවා. විශාල පෞරුෂයක් සහ බලයක්. අනෙක් පක්ෂත් එක්ක සමාන එක්ක උඩින් ඉන්න පෞරුෂයක් සහ බලයක් අපේ දේශපාලන ව්‍යාපාරය අත්පත් කරගෙන තියෙනවා මේ රටේ. මතවාදී තලයේ ගත්තොත් අදත් මේ රටේ මතවාදය නිර්මාණය කිරීමේදී ප්‍රබලතම කාර්යභාරය අපේ පක්ෂ ඉටු කරමින් තිබෙනවා. ඒ නිසා ජාතික තලයේ වැඩවලදී, ජාතික තලයේ ක්‍රියාමාර්ගවලදී, ජාතික තලයේ මතවාදී තලයේදී අපි තාමත් පෞරුෂයක් සහ බලයක් සහිත දේශපාලන ව්‍යාපාරය. හැබැයි අපි මුහුණ දී තිබෙන අර්බුදයක් තිබෙනවා. මොකද්ද තියෙන අර්බුදය? මේ ජාතික තලයේ අපේ පෞරුෂය සහ බලය එහා සමාන ලෙස ඊට සාපේක්ෂව ගත්තොත් ගමේදී නියෝජනය වෙනවා ප්‍රමාණවත් නැහැ. මේක අපි මුහුණ දී තියෙන අර්බුදය. අපි ජාතික වශයෙන් අත්පත් කරගෙන දෙන පෞරුෂය සහ බලය ග්‍රාමීය වශයෙන් ඒක පෙන්눔 කරන්නේ නැහැ ඒ පෞරුෂය සහ බලය. ඒ නිසා අපේ දේශපාලන ගමන් මඟ ජයග්‍රහයි දිශාවට මෙහෙවිය හැකි වන්නේ ජාතික වශයෙන් අපි නියෝජනය කරන පෞරුෂය සහ බලය ග්‍රාමීය වශයෙන් අපි අත්පත් කරගත්තොත් නියෝජනය කරන්න සමත් වුණොත් පමණයි. මෙතන තමයි අපි හිර වෙලා තියෙන තැන. ඒ නිසා දැන් අපිට තිබෙනවා අභියෝගයක් තිබෙනවා. ජාතික වශයෙන් කාර්යයන් අපි ඔක්කොම එකතු වෙලා කරමු. හැබැයි බිමේ ඔබට පැවරී තිබෙන කාර්යභාරයක් තිබෙනවා. ජනතා විමුක්ති පෙරමුණ කියන දේශපාලන ව්‍යාපාරයට ජාතික වශයෙන් අත්වත් වී තිබෙන පෞරුෂය සහ බලය අපි කොහොමද ඒ පෞරුෂය සහ බලය අපි ගමේ අත්පත් කරගන්නේ? මෙතනයි අපි අතර තියෙන ප්‍රතිවිරෝධයේ ගැටුම පරස්පරතාවය. මේ පෞරුෂය සහ බලය අත්පත් කර ගැනීමකින් තොරව අපිට මහා ජන බලවේගයක් ගොඩනැගීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. අපි අද මේ අභියෝගයට මුහුණ දී තිබෙනවා. හැබැයි අද අපි මේ අභියෝගයට මුහුණ දී තිබෙන්නේ ඒ අභියෝගය සාර්ථක කර ගැනීම සඳහා අවශ්‍ය වන විශාල සම්පත් ප්‍රමාණයක් අතේ තියාගෙන. ඒකට අපි සතුටු වෙනවා. අභියෝගය ලොකුයි. හැබැයි අපි ගාවේ අභියෝග ජයග්‍රහණය කිරීමට සමත් වෙන සම්පත් ප්‍රමාණයක් තියෙනවා. ඒ සම්පත් වලින් ඉදිරියෙන්ම ඉන්නවා මේ පළාත් පාලන ආයතන නියෝජනය කරන අපේ මන්ත්‍රී සහෝදරවරු සහෝදරී 436 දෙනා තමයි අපිට ගමේ පෞරුෂය සහ බලය හදන්න තියෙන ප්‍රධානම සම්පත. ඒක ප්‍රධාන සම්පත. ඊළඟ අපේ ව්‍යාපාරය අපි දන්නවා අපේ ව්‍යාපාරය ටිකක් තිබුණේ බ්ලොක් හැටියට. හැමතැනම සමාන්තර ලෙස පැතිරලා නැහැ. දිස්ත්‍රික්කයක් ගත්තත් අපි හිටියේ කොයිද බ්ලොක් වල ඉන්නේ. එක එක ඒරියාස් වල නේද? පොඩි ස්පොට් වල අපි ඉන්නේ. හැබැයි අපිට පැතුරුණ දේශපාලන ව්‍යාපාරයක් හදන්න. සෑම තැනකම පතුරවන්න පැතිරිය හැකි දේශපාලන ව්‍යාපාරයක් අපිට තියෙන්න ඕන. අන්න ඒකට අවශ්‍ය වෙන සම්පත් ප්‍රමාණයක් මේ මැතිවරණයෙන් පසු අපේ අතේ තියෙනවා. මොකක්ද ඒ මැතිවරණ ප්‍රමාණය? ඒ සම්පත් ප්‍රමාණය තමයි සෑම කොට්ටාසකම අපිට අපේක්ෂක සහෝදරයෙක් ඉන්නවා, අපේක්ෂක සහෝදරියක් ඉන්නවා. එක්ක සහෝදරයෙක් ඉන්නවා, එක්ක සහෝදරියක් ඉන්නවා. එන අපිට മന്ത്രിවරු ගණනක් ඉන්නවා. ඊළඟ අපිට මේ මැතිවරණදී තරඟවදිනලා සෑම ගමක්ම නියෝජනය කරලාද අපේක්ෂක සහෝදරයෙක් හෝ සහෝදරියක් ඉන්නවා. ඒ වගේම සෑම කොට්ටාසකම අපිට කොච්චර ඡන්ද දුන්නාද කියන ඡන්ද ප්‍රමාණය අපි සතුව තිබෙනවා. ඒ නිසා ගමේ බලය නිර්මාණය කිරීමට අවශ්‍ය වෙන සම්පත් ප්‍රමාණය ගමේ අපිට ඉන්නෝද? අපේ മന്ത്രിවරය, අපේ අපේක්ෂකවරය, අපිට ඡන්ද දීපු ඡන්දදායකය. ඒ විතරක් නෙවෙයි. අපිට ඡන්ද දෙන්න එකඟ වූ අපේ මතය හා එකඟ වූ විශාල පිරිසක් ග්‍රාමීය වශයෙන් ඉන්නවා. නමුත් ඔවුන් අපිට මේ මොහොතේ ඡන්ද ලබා දීලා. නමුත් ඔවුන් අපි මතයට එකඟයි. අපි කියන එකට එකඟයි. ඒ නිසා මේ මැතිවරණයෙන් පසු අපි ග්‍රාමීය වශයෙන් අපිට එවැනි සම්පත් ප්‍රමාණයක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි. ජාතික වශයෙන් ගත්තොත් අපේ පක්ෂ ඉතිහාසෙම අන් කවරදාටත් වඩා වැඩියෙන්
මැතිවරණ ව්‍යාපාරයකට සම්බන්ධ වුණු අපේ වෘත්තීයවේදී අපේ ගුණසේකර මහත්තයලා අපේ කමල් පෙරේරා මහත්තයලා වැනි සාහිත්‍යදරීන් රාජ්‍ය සේවිතම ජ්‍යෙෂ්ඨතම නිලධාරීන් නොකැලැල් නිලධාරීන් කැලැල් තිබුණු අය නෙවෙයි රාජ්‍ය සේවය ඇතුළත ඉතාමත් හොඳින් කාර්යක්ෂම සහ ජනතාවගේ උවමනාව වෙනුවෙන් කටයුතු කරපු කණ්ඩායම් ඒ වගේම සාහිත්‍යදරීන් කලාකරුවන් වෙන කිසිදු දේශපාලන ව්‍යාපාරයකට මෙම් මැතිවරණ ව්‍යාපාරයේ දායකත්වය ලබා ගන්න නොහැකි වූ ප්‍රමාණය මහා මත හැදිය හැකි කලාකරුවන් සාහිත්‍යදරීන් වෘත්තීයවේදීන් පිරිසක් එක්ක තමයි අපි මේ මැතිවරණ ව්‍යාපාරය අවසන් කරලා තිබෙන්නේ. විශාල සම්පත් ප්‍රමාණයක් අපිට තිබෙනවා. මේ සම්පත් ප්‍රමාණයත් එක්ක ජාතක වශයෙන් පක්ෂයට ගොඩනැගිලා තිබෙන පෞරුෂය සහ බලය අපි අත්පත් කරගත යුතු තිබෙනවා ග්‍රාමීය වශයෙන්. ඒකෙදි ප්‍රධානම නියම කාර්ය පැවරී තිබෙන්නේ මෙතෙන්ට එක් රැස් වී තිබෙන අපේ සහෝදරු සහ සහෝදරියන්. අපි විශ්වාස කරනවා මේ පක්ෂ මුහුණ දී තියෙන අභියෝගය ගම්මාන ඇතුළේ තමන් ජීවත් වෙන ප්‍රදේශ තමන්ගේ ආසනේ තමන්ගේ දිස්ත්‍රික්කේ සාර්ථකව නිමා කර ගැනීම සඳහා ඔබට හැකියාව සහ ශක්තිය තියෙන බව අපි දන්නවා. ඒ වගේම මේ සඳහා අපි ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩලය හැටියට අපි ඔයගොල්ලන්ට සුභාශිංසන කරනවා. ඒ කාර්යය ඉතාමත් හොඳින් අපි ඉටු කරමු. ඒ කාර්යය ඉටු කිරීමේදී අපි යන්නේ නිකන් මීට පෙර හිටියේ ගමේ කෙනා අද മന്ത്രി ඒ ලෙස පමණක් නෙවෙයි. ඔබ ගමේ නියෝජනය කරන්නේ ඉතාමත් පෞරුෂයක් සහ බලයක් සහිත පක්ෂක නියෝජිතයක්. ඔබ සාමාන්‍ය නියෝජිතයෙක් නෙවෙයි. ඔබ එවැනි පෞරුෂයක් සහ බලයක් සහිත පක්ෂක නියෝජිතයෙක්. ඒ නිසා ඔබ අනික් සෑම മന്ത്രിවරයාට වඩා ඉතාමත් ශක්තිමත් බලයක් සහිත දේශපාලන ව්‍යාපාරයක මඟ පෙන්වීම සහ මෙහෙවීම සහ එහි බලය සහිත නියෝජිතය තමයි ගමේ නියෝජනය කරන්නේ. ඒ නිසා අනිත් හැම කෙනාට වඩා ශක්තිමත් කෙනෙක් අපි മന്ത്രിවරයා හැටියට ඔබ කටයුතු කරනවා. ඒ විතරක් නෙවෙයි. දැන් මේ මැතිවරණයෙන් පසුව දින තාම සභා පිහිටවලත් නැහැ. තාම മന്ത്രിවරයෙක් හැටියට දිවුරුම් දීලත් නැහැ. හැබැයි දැම්ම මොකද වෙලා තියෙන්නේ? දැම්ම ප්‍රතිඵල එන්න පටන් ගන්න තියෙනවා. මම දැක්ක පත්තරයක තියෙනවා ගුරුවරයෙකුගේ හිසට පිස්තෝලයක් තබා මුදල් හා රම්මුදු අරන් මෙවර පුංචි ඡන්දයෙන් ජයගත් മന്ത്രിවරයෙකු ඇතුළු 30 දෙනෙක් අත්අඩංගුවට. තාම മന്ത്രി වෙලත් නැහැ හොඳයි. හරිද? වැඩ පටන් අරගෙන තියෙනවා. පොහොට්ටුව පිපේ. ප්‍රාදේශීය ලොක්කෙකු ග්‍රෑන්ඩ් රොබරියක් දී මාට්ටු. සුපිරි මංකොල්ලයක් දීලා මාට්ටු වෙලා. ඒ විතරක්ද? ඡන්ද ප්‍රතිඵල ආපු ගමන් හලාවත මාළු වෙළඳ පොළට මැරයෝ ඇවි. නගර සභා සේවකයින් පන්නා දමා බදු මුදල් ගන්නා බවට පොලිස්පතිට පැමිණිල්ලක්. මාළු වෙළඳ පොළෙන් බදු ගන්න ඕන කවුද? නගර සභාවේ සේවකයෝ. ඔවුන් පළව හැරලා මොකද කරමින් තියෙන්නේ? බදු එකතු කරන්න පටන් අරගෙන. පොට්ටුවේ පෙළපාලින් ඇවිත් පහර එල්ල කිරීමෙන් පුතුන් දෙදෙනෙකුට තුවාල. ඡන්ද ජයග්‍රහණ ඉතාමත් හොඳින් භුක්ති විඳිමින් තිබෙනවා. ඒ වගේම අපි දැක්කා විශාල දැන් මේ තාම മന്ത്രിවරයා හැටියට දිවුරුම් දීමට පෙර දැන් ඒගොල්ලෝ වැඩ ටික පටන් අරගෙන තියෙනවා. දිනුවානම් ගෙදර ඵලයන් පොට්ටුව සහ නිදහස් පක්ෂ එක් වී UMP අපේක්ෂකයාට ගුටි දෙයි. පරාජිත පොහොට්ටු අපේක්ෂකයා ගම්වාසීන්ට ගමේ ක්‍රීඩා පිටිය තහනම් කරයි. පොහොට්ටුව දිනු සතුටට පාසල් සිසුන්ට මත්පැන් පොවලා එක් සිසුවෙක් මරුට. පොහොට්ටුවේ අපේක්ෂකයෙකු සභාපතිකම ඉල්ලා නගර මැද උපවාසය අම්පාරේ. පොහොට්ටුවකට අලියෙක් ගහයි. ඒ කියන්නේ මොකද්ද? නේද? ඉතින් මොකද්ද මේ වෙලා තියෙන්නේ? හරිද? ඒ නිසා ඒ කියන්නේ තාම മന്ത്രിවරයා හැටියට දිවුරුම් දෙන්න කලින් ඒගොල්ලෝ නේද වැඩ පටන් අරගෙන තියෙන්නේ. හැබැයි අපි දන්නවා. ඒ නිසා දැන් අපේ ගුණසේකර මහත්තයත් කිව්වා අපට පැවරී තිබෙන අපට ඡන්ද දීපු ඡන්දදායකයා පිළිබඳ වගකීම පමණක් නෙවෙයි. අපිට පැවරී තිබෙනවා පොදු ජනතාව පිළිබඳ වගකීමක්. ඒ පොදු ජනතාව පිළිබඳ වගකීමට උර දෙන්න තමයි
අපේ മന്ത്രി කණ්ඩායම ලෑස්ති වෙන්න ඕනකම තිබෙන්නේ. ඒ නිසා තමයි අපි මේ පළාත් පාලන මැතිවරණයට ඉදිරිපත් වෙනකොටම අපේක්ෂකෙන් හැටියට අපි ආචාර ධර්ම පද්ධතියකට ප්‍රතිඥාවකට එකඟ වුණා. මම ඒක ටිකක් මතක් කරොත් දැන් മന്ത്രിවරු නිසා නේද? එකක් තියෙනවා සෑම මහජන ඡන්දකම් වටිනාකම අරුත් ගැන්වන පරිදි අවංක ලෙසත් ආදර්ශම ලෙසත් යුක්ති සහගත ලෙසත් මහජන සේවය කරනවා. ඇයි? ඡන්දයක් අපිට කෙනෙක් ලබා දෙනවා. ඡන්දේ ලබා දෙන සහ ඡන්දේ ලබා ගන්නා කෙනා අතර තියෙන සම්මුතියක් බැඳීමක් තිබෙනවා. මොකද්ද බැඳීම? අපිට ඡන්දේ ලබා දෙනවා අපි විශ්වාස කරලා. නිසා ඡන්දේ ලබා ගන්නා කෙනාගේ වගකීම මොකක්ද? ඡන්දේ ලබා ගන්න කෙනාගේ වගකීම තමයි ඡන්දේ ලබා දීපු කෙනාගේ විශ්වාසය රකින්න එක. ඔහුගේ කාර්යභාරය පෙබරවාරි මාසේ 10 වෙනිදා අවසන් කරලා ඉවරයි. අපි ඕගොල්ලන්ට ඡන්දේ දෙනවා ඕගොල්ලෝ විශ්වාස කරලා. ඒ යාගේ කාර්යභාරය. දැන් අපිට පැවරී තිබෙන කාර්යභාරයක් ඒ විශ්වාසය අවුරුදු 4ක් රකින්න. ඡන්දදායකයාගේ කාර්ය ඉවරයි, බැඳීම ඉවරයි. ඔහු අපිට ඡන්දේ දුන්නා අපි විශ්වාස කරලා. දැන් අපිට තියෙන බැඳීම මොකද්ද? අවුරුදු 4ක් ඒ විශ්වාසය රකින්න. ඡන්ද කියන්නේ බැඳීමක්. ඡන්ද කියන්නේ සම්මුතියක්. නිසා අපි හැමදෙනාගේ වගකීම මොකද්ද? අපිට ඡන්ද ලබා දීපු හැම ඡන්දදායකයාගෙම ඒ ඡන්දදායකයාගේ ගරුත්වයත් ඡන්දේ වටිනාකමත් ආරක්ෂා කරන්න ඕනකම තිබෙනවා. කාටවත් ආපහුහැරලා කියන්න බෑ අපරාධනේ JVP එකට දුන්නේ කියලා. එහෙම කියන්න හිතෙන්න බෑ. නේද? අපිට පාර්ලිමේන්තු මැතිවරණයේදී අපිට ඡන්දේ ලබා දීලා മന്ത്രിවරු 6 දෙනෙක් අරලා තියෙනවා පාර්ලිමේන්තුවට. මම හිතනවා අපිට ඡන්ද ලබා දීපු හැම ඡන්දදායකයාටම අද පෞරුෂයෙන් යුතුව කියන්න පුළුවන් අපි ඡන්ද දුන්නේ JVP එකට. අපි ඡන්ද දීලා මේ മന്ത്രിවරු කණ්ඩායම යවුවා කියලා. ඇයි අපි ඒ ඡන්දේ වටිනාකමත් ගෞරවයත් අපි ආරක්ෂා කරලා තිබෙනවා. නිසා ඔබට පැවරෙනවා. පළමු කොටම මේ ඡන්දේ ලබා දීපු කෙනාගේ ඡන්දේ වටිනාකම සගෞරවය රකින්න. මේ රටේ ඡන්දේ ලබා දෙන කෙනාගේ ඡන්දේ ගෞරවයත් වටිනාකමත් ආරක්ෂා කළ හැකි වන එකම දේශපාලන ව්‍යාපාරය ජනතා විමුක්ති පෙරමුණ විතරයි. අනෙක් හැම කෙනාටම ඡන්දයක් ලබා දීලා ඉතා කෙටි කාලයකින් කියන්න වෙලා තියෙනවා අනේ අපුයි අපරාධෙ දුන්නා කියලා කියන්නත් බෑ. එමනේ වෙලා තියෙන්නේ. ඒ නිසා මේ ඡන්දේ වටිනාකමත් ඡන්දදායකයාගේ ගෞරවයත් රකින්න අපේ වගකීම. අපිට ඡන්ද දීපු කෙනාගේ විතරක් නෙවෙයි. මේ රට සියලු පුරවැසියන් ජනතා විමුක්ති පෙරමුණ කෙරෙහි ජනතා විමුක්ති පෙරමුණ මන්ත්‍රීවරයා කෙරෙහි අපි ලබා දී තිබෙන එකඟතාවයන් සහ සම්මුතිය ආරක්ෂා කිරීම අපේ වගකීමක් හැටියට පැවරෙනවා. ඒ වගේම අපේ පක්ෂ ප්‍රතිපත්තිවලට මොකද අනෙක් හැම දෙනාටම ඒගොල්ලන්ට පක්ෂ ප්‍රතිපත්තිය අදාළ නැහැ. ඒගොල්ලන්ට තනි වමනාවන් වෙනුවෙන් තමයි ඇවිල්ලා තිබෙන්නේ. ඒ හැම කෙනාගේ අභිප්‍රාය තමන් മന്ത്രി වෙන්න ඕන තමන්ට මොනවා හරි කරගන්න. තමන් සභාපති වෙන්න ඕන තමන්ට මොනවා හරි කරගන්න. ඒ නිසාද විශාල ප්‍රාදේශ සභා ගණනාවක සභාවන් පිහිටවා ගැනීමේ අර්බුදයකට මුහුණ දී තිබෙනවා. සභාපතිකම ලබා ගැනීම වෙනුවෙන් විවිධ යටිකූට්ටු වැඩ කරමින් ඉන්නවා. සමහර අය පාරට බැහැලා උපවාස කරමින් ඉන්නවා. ඇයි? තමන් සභාපති වුණොත් තමන්ට. නේද? තමන් മന്ത്രി වුණොත් තමන්ට. හැබැයි මේ හැමදෙනාම ජනතා විමුක්ති පෙරමුණ නියෝජනය කරන සමාජිකයින් අපේ වගකීම තමයි ජනතා විමුක්ති පෙරමුණ සමාජිකයින් ලෙස නේද ඔබ മന്ത്രി වීමට පෙර අපේ පක්ෂ සමාජිකයින් ලෙස අපි හැමදෙනාගේ වගකීම තමයි අපේ පක්ෂ ප්‍රතිපත්තීන් සහ ඒ අනන්‍යතාවයන්ට අනුකූලව අපි කටයුතු කරන්න ඕනකම තිබෙනවා. ඒක අපේ වගකීම. ඒ විතරක් අපි දන්නවා අපේ රටේ විශාල ලෙස පැතිරලා තිබෙන අල්ල සහ දූෂණය. ඒ අල්ල සහ දූෂණේ ග්‍රාමීය මට්ටමේ ජනතාවත් එක්ක ඉතාම සම්බන්ධතම ආයතනය තමයි ප්‍රාදේශ සභාව. ඔබ නියෝජනය කරන්නේ හොරකම් කිරීම අභිලාෂයක් බවට පත් කරගත්තු. හොරකම් කිරීම උවමනාවක් බවට පත් කරගත්තු සභාවක් ඇතුලේ තමයි ඔබ නියෝජනය කරන්නේ. ඒ නිසා අල්ලස දූෂණය වංචාව නාස්තිය මුළුමනින්ම පිටු දකින්න. ඒකට එරව සටන් කරන, ඒවා ලිතරව් කරන, ඒවට එරෙහිව ජනතාව සංවිධානය කරන සමාජික මන්ත්‍රීවරයා බවට ඔබ පත් විය යුතු තිබෙන සභාව ඇතුලේ. ඒ වගේම ආචාරශීලී ගුණකරුක නිහතමානී කෙනෙක්. අපි හැමදාම සාමාන්‍ය මිනිස්සු.
අපිට മന്ത്രി ධූරය ආභරණයක් නෙවෙයි. අපි කාටවත් පක්ෂයෙන් ලබා දෙන තනතුරු වගකීම් කිසිවක් අපි කිසිවෙකුට ආභරණ නෙවෙයි. ඒවා හැමදේම අපිට පක්ෂයෙන් ලබා දීලා තිබෙන වගකීම්. ඒ නිසා ඒ ආදර්ශමත් ලෙස කටයුතු කිරීම ආදී විශාල ප්‍රමාණයක් ඒ වගේම වැදගත් කාරණේ ආගම් කුල ජාති පක්ෂ ભેදකින් තොරව පරිසර හිතකාමී යහපත් ගමක් නගරයක් නිර්මාණය කිරීම අරමුණු කරමින් ජනතාව සේවකයලු ඔබ වැඩ කිරීම. මොකද අතිශය අද වැදගත් වෙලා තියෙන මොකද්ද? ආගම් කුල ජාති ભેදකින් තොරව කිසිදු ජාතිවාදයකට ඉඩකඩ ලබා නොදෙන කිසිදු ජාතිවාදයක් උස්සන්න නොකරන ඒ වෙනුවට සියලු ජනතාවගේ අයිතිවාසිකම් සියලු ජනතාවට සම ගරුත්වය සියලු ආගම් වලට සම ගරුත්වය සහ වටිනාකම ලබා දෙන හොඳ බලවේගයක් බවට පත් වෙන පුරවැසියෙක් බවට අපි පත් වී යුතු තිබෙනවා. ඒ නිසා മന്ത്രിවරයෙක් හැටියට ගත්තොත් අපිට ඔබ තමයි අපේ පක්ෂයේ ගමේ තානාපතිවරයා. ඔබ තමයි පක්ෂ පිළිබි වෙන්නේ ගමින්. ඒ නිසා පක්ෂයට හැදී තිබෙන පෞරුෂයේ බලය සහ වටිනාකම් ගම ඇතුලේ නියෝජනය කිරීමේ නියෝජිතයා බවට පත් වෙන්නේ ඔබ. ඒ නිසා ඔබට පක්ෂයේ ගෞරවයත් වටිනාකමත් ආරක්ෂා කිරීම වෙනුවෙන් විශාල කාර්යභාරයක් පැවරලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. පොදු ජනතාව අපි දන්නවා මේ පොදු ජනතාව අතිශය කෙටි කාලින විසඳුම් වලට පෙළඹෙන ජනතාවක් අපේ රටේ ඉන්නවා. ඒ නිසා දේශපාලනික වශයෙන් ඒ ජනතාව මූහත් කරන්න ඕන. අපේ ජනතාව ඉස්සරහා හොඳ මිනිහෙක් විතරක් නෙවෙයි. ඒ ජනතාව දේශපාලනික ලෙස ගොඩනගන දේශපාලනික ලෙස ඉදිරියට ගෙන එන කෙනා බවට අපි පත් වී යුතු තිබෙනවා. මේ මැතිවරණ ප්‍රතිඵල වලින් පෙන්눔 කරන්නේ කුමක්ද? ජනතාව මොනතරම් අදේශපාලනික ලෙස තීන්දුව తీරන ගන්න සූදානම්ද කියන පණිවිඩය මේ මැතිවරණ ප්‍රතිඵලය ලබා දීලා තිබෙනවා. ඒ නිසා තමයි රතුපස්වල අමුතු ආකාරයේ මැතිවරණ ප්‍රතිඵල ලැබෙන්නේ. ඒ නිසා තමයි උමාඔය ආසන්නේ වෙනස් වර්ගයේ මැතිවරණ ප්‍රතිඵල ලැබෙන්නේ. ඒ කිසිසේත්ම ජනතාවට පමණක් දොස් පැවරීමෙන් අපිට අත සෝදාගෙන මිදෙන්න බෑ. ඒ නිසා අපි ගොඩනගිය යුතු වන්නේ කවර මිනිහෙක්ද? ඒ නිසා මේ පොදු ජනයා මතවාදී ලෙස දේශපාලනික ලෙස සංවිධානය කිරීමේ වගකීම ඔබට පැවරෙනවා. ඔබ මතවාදී ලෙස සංවිධානය කරන්න ඕන, දේශපාලනික සංවිධානය කරන්න ඕන. ඒ නිසා මේ මතවාදී අරගලය, දේශපාලනික අරගලය, එන ගමට නව දේශපාලනය, ගමට නව මතවාදය ගෙන යන නියෝජිතය බවට ඔබ පත් වී යුතු තිබෙනවා. ඉතා වැදගත් තියෙනවා. එසේ නැතුව ගමට හොඳ මිනිහ මලගෙදරක් වුණාම දුවගෙන එන කෙනා, කවුරු හරි ස්පිරිතාල හිටපුවම බලන්න එන කෙනා නේද? පාරේ යනකොට නේද නිකන් හරි හික්මීමක් සහිත යන කෙනා, එයා විතරක් ගුණ යහපත්කම් විතරක් මේකට ඉස්සරහට එන්න බෑ. ගුණ යහපත් ඕන. හැබැයි ගුණ යහපත් විතරක් ප්‍රමාණවත් නෑ. අපිට අවශ්‍ය වෙන කුමක්ද? ඒ ගුණ යහපත්කම් මත පදනම් වෙලා අපේ රටේ ජනතාව දේශපාලනිකවත් විප්ලවීය ලෙස සංවිධානය කරන්න ඕනේ මේ ජනතාව. එසේ සංවිධානය කිරීමකින් තොරව මේ අදේශපාලනික මඩගොහරුවෙන් මේ ජනතාව ගොඩ ගන්න බෑ. ඒ නිසා ගම ඇතුලේ අපිට මතවාදී ලෙස විශාල කාර්යභාරයක් පැවරී තිබෙනවා. ඒ නිසා අපි හිතනවා මේ එක්රැස් වී සිටින අපි හැමදෙනාටම පැවරී තිබෙන කාර්යභාරය අති විශාලයි. හැබැයි කාර්යභාරය ඉටු කරන්න අපිට ඉතාමත් හොඳ දේශපාලන වාතාවරණයක් අද රටේ නිර්මාණය වෙලා තිබෙනවා. අපිට ඡන්දෙ දීපු පමණක් නෙවෙයි අපේ ඡන්දෙ නොදුන් ජනතාවගේ අනාගතය රඳා පවතින්නේ ජනතා විමුක්ති පෙරමුණ තුල බව නිසක වශයෙන්ම අපිට සාතික කරන්න පුළුවන්. කාටද නැත්තම් තිබෙන්නේ? මේ රටේ ජනතාවගේ අනාගතය තියෙන කාගාවද? රනිල් වික්‍රමසිංහ ප්‍රමුඛ එක්සත් ජාතික පක්ෂයට මේ රටේ ජනතාවගේ වගකීම පවරාගත හැකිද? බෑ. රනිල් වික්‍රමසිංහ ප්‍රමුඛ එක්සත් ජාතික පක්ෂය මේ රටේ ජනතාවගේ වගකීම කිසිසේත්ම පවරා ගන්න පුළුවන් ව්‍යාපාරයක් හෝ නායකයින් නොවන බව මේ අවුරුදු 3 ඇතුළත පෙන්눔 කරමින් තිබෙනවා. ඒ තමයි රාජාංගනයේදී ඒ අහිංසක ජනතාව අන් කවරක්වත් නෙවෙයි කියන්නේ. තමන්ගේ කුඹුරු වගා කිරීම සඳහා තිබෙන වතුර ප්‍රමාණය තවත් කටයුත්තක් සඳහා යොදවා ගන්නේ නම් අඩුම තරමේ අපට සහතිකයක් දෙන්න. වාර්ෂිකව අපේ කුඹුරු ටික වගා කිරීම සඳහා අවශ්‍ය වෙන වතුර ටික ලබා දෙනවා කියන්නේ. මොකද ඔවුන්ගේ ප්‍රධාන ජීවන උපාය මාර්ගය කුෂ්කර්මාන්තේ නම් කුෂ්කර්මාන්තේ රඳා පවතින තමන්ගේ වතුර ටික මත නම් වතුර නැතෝ ගොවිතැනේ යෙදෙන්න බැරි නම් තමන්ගේ වතුර තමන්ටම සඳහා වූ පානීය ජල ව්‍යාපෘතියකට ගියත් තමන්ට සහතිකයක් ඕන
තමන්ගේ ප්‍රධාන ආදාය මාර්ගය බවට පත් වී තිබෙන කුසකර්මාන්තයේ වතුර වල හිගියක් ඇති නොවි වතුර දෙන බවට අපිට සහතිකයක් ඕන කියලා ජනතාව කියනවා. ඒක ජනතාවගේ සාධාරණ දුක් ගැනවිල්ල. තමන්ගේ ජීවත් වීම සඳහා තිබෙන එකම වැව ඒ වැව යටතේ තමන් වගා කරනවා නම් ඒ වගාවන්ට හානියක් වෙන බව තමන්ගේ ඇස් ඉදිරිපිට පෙනෙමින් තිබෙනවා නම් ඒ ජනතාව පාරට බහින එක අරුම පුදුම දෙයක් නොවන බව මේ පාලකයන් තේරුම් ගත යුතු තිබෙනවා. හැබැයි ඒ පාලකයන් මේකට ප්‍රතිචාර දක්වන්නේ කවර ආකාරයකින්ද? ඒ නිසා මේ ආණ්ඩුවට රනිල් වික්‍රමසිංහට හෝ එක්සත් ජාතික පක්ෂයට මේ ජනතාව පිළිබඳව ජනතාවගේ මූලික අයිතීන් සහ ජනතාවගේ මූලික උවමනාවන් පිළිබඳව වගකීම කිසිසේත්ම බාරගත හැකි කණ්ඩායමක් නොවන බව දැන් පෙන්눔 කරලා තිබෙනවා. මෛත්‍රීපාල සිරිසේන මහත්තයා සහෝගේ කණ්ඩායම ඔහුගේ කණ්ඩායමට කිසිසේත්ම අපේ රටේ ජනතාව හෝ රටේ ජනතාවගේ අනාගතය පිළිබඳ කිසිදු වග විභාගයකින් තොරව කටයුතු කරන පාලනය. ඔවුන්ගේ එකම අරමුණ බවට පත් වී තිබෙන්නේ ජනාධිපතිවරයා උත්සාහ කරමින් තිබෙන තව තවත් තමන්ගේ පුටුවේ වාඩි වෙන්න. ඉන්න අය උත්සාහ කරමින් තියෙනවා ඊළඟ සැරේ කොහොමද മന്ത്രിකම රැකගන්නේ. ඔය 42 മന്ത്രിකම් පිළිබඳ ප්‍රශ්නයක් ඇවිල්ලා තිබෙනවා. ඔය 42 මෛත්‍රීපාල සිරිසේන මහත්මයා සමග වෙනම ඡන්ද ඉල්ලීමකින් නැවත ඔවුන්ට മന്ത്രി ධුරය ලබාගත නොහැකි බව ඔවුන් අද දන්නවා. සෞගේ එකම අභිප්‍රාය මේ මෑත කාලේ ඡන්ද ප්‍රතිඵලයෙන් පස්සේ ඇතිවෙච්ච සියලු සාකච්ඡා ඒ සියලු සාකච්ඡාවල හරය මොකක්ද? රටේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් ශක්තිමත් කිරීම, රටේ ජනතාවගේ අයිතිවාසිකම් ශක්තිමත් කිරීම, රටේ ආර්ථිකට නව උපාය මාර්ගයක් තේරීම ඒ කිසිවක් නෙවෙයි. මෛත්‍රීපාල සිරිසේන මහත්මයාගේ කඳවුර නේද? විටක මහින්ද රාජපක්ෂ මහත්මයා සමගද, තව විටක කරු ජයසූරිය සමගද, තව විටක සජිත් ප්‍රේමදාස සමගද, තව විටක නිමල් සිරිපාල අගමැති කිරීම සඳහාද නේද? නිමල් සිරිපාල නිකන් ඔන්න මෙන්න අගමැති හැමදාම. හරිද? ඉතින් ඒ සඳහා දරප හැම ප්‍රයත්නකම තිබුණේ ජනතාව පිළිබඳ ප්‍රශ්න නෙවෙයි, ඔවුන් පිළිබඳ ප්‍රශ්නේ. මැතිවරණයෙන් පසුව ජනතාව පිළිබඳ ප්‍රශ්නේ පසෙක තබා තමන්ගේ පැවැත්ම පිළිබඳ ප්‍රශ්නේ ඉදිරියට ගෙන සාකච්ඡා කරන කණ්ඩායමට කිසිසේත්ම අපේ රටේ පොදු ජනතාවගේ අයිතීන් සහ වගකීම් බාර ගැනීමට හැකියාවක් නැහැ. ඔවුන්ගේ ප්‍රමුඛතම කාර්යය ඔවුන්ගේ පැවැත්ම සහ ඔවුන්ගේ බල ආරක්ෂාව. ඒ නිසා අත්තරලා තියෙන වගකීම. ඔබ හිතනවා ජනවාරි මාසේ 8 වෙනිදා පරාජයට පත් කරන ලද රාජපක්ෂ කඳවුරට අපේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් සහ වමනාවන් නියෝජනය කළ හැකි කියලා නැ කිසිසේත්ම නැහැ. ඉතාමත් මජර පාදඩ කණ්ඩායමකින් අද ඒකට දේශපාලන නායකත්ව දෙනව විතරක් නෙවෙයි භූමියට නායකත්ව දෙනවා. හොයලා බලන්න කවුද මේ? ඔවුන්ට එකක් බලය හිමිවීමේ වේදනාව, දෙක ඔවුන්ට එල්ල වී තිබෙන චෝදනාවන්, තුන චෝදනාව මත යන පරීක්ෂණ, මේ ආදී කරුණු හැරුණකොට පොදු ජනතාවගේ වගකීමක් ලෙස වගකීමක් අතට ගැනීම ලෙස සලකා දේශපාලන නිලන කණ්ඩායමක් නෙවෙයි. එවැනි දේශපාලන නිලන කණ්ඩායමකට පුළුවන්ද තමන්ගේ බලය වෙනුවෙන් අන්තර්ජාතිවාදී ස්ථාවරයන්ට යන්න? තමන්ට ඡන්ද ප්‍රමාණය වැඩි වෙයි. තමන්ට മന്ത്രിවරු සංඛ්‍යාව වැඩි වෙයි. හැබැයි මතක තබා ගන්න මේ ජාතිවාදී ආගම්වාදී ගොහරුව අපේ රටේ ජීවිතවලට අත්කොට තිබෙන විනාශය, අපේ රටේ අතීතයේ මේ මහ පොළොව කඳුළු වලින් තෙත් වුණා, ලේ වලින් තෙත් වුණා. මේ මහ පොළොව ජීවිත දසදහස් ගණන් නැති වුණා. දේපල කෝටි ප්‍රකෝටි ගණන් විනාශ වුණා. ඒ විනාශ වෙච්ච ජාතිවාදී ගොහරුවේ ආගම්වාදී ගොහරුවේ ගමන් කරන රාජපක්ෂලාට මේ රටේ ජනතාව පිළිබඳ වගකීමක් සහ බැඳීමක් ලබාගත හැකිද? බෑ. ඒ නිසා මේ කිසි දේශපාලන කඳුරක් තවදුරටත් ජනතාවගේ වගකීමක් සහ ජනතාවට බැඳීමක් තිබෙන දේශපාලන ව්‍යාපාරය නෙවෙයි. එකම දේශපාලන ව්‍යාපාරය ජනතා විමුක්ති පෙරමුණ පමණයි මේ රටේ ජනතාව පිළිබඳ වගකීමක් දරනවා. නමුත් පොදු ජනයාගේ සාතිශය ප්‍රමාණය අපි දිහා බලාගෙන හිටියට අපිට තාමත් අපේ මැතිවරණ ව්‍යාපාරයට සක්‍රියව සම්බන්ධ වී අපිට ඡන්දයක් ලබා දෙන තැන තාම ඇවිල්ලා නැහැ. ඒක අපි පිළිගන්නවා. හැබැයි ඒක පොදු ජනයාගේ අඩුවක් පමණක්ම නොවේ. දේශපාලන ව්‍යාපාරයක් හැටියට අපි අසමත් වී තිබෙනවා ඔවුන්ට හොඳම පණිවිඩය ගෙන යන්න. අපි මා කලින් කිව්වා ජාතික තලයේ මොනතරම් ජයග්‍රහණ දේශපාලන ව්‍යාපාරයක් හැටියට අපි අත්පත් කරගත්තත් අපි අසමත් වෙලා තිබෙනවා ජාතික තලයෙන් අත්පත් කරගන්නා ජයග්‍රහණ ග්‍රාමීය තලයෙන් ගමෙන් උරා ගන්න අපි අසමත් වී තිබෙනවා. ගොවි ව්‍යාපාරයක් හැටියට ගොවි ජනතාවගේ අයිතිවාසිකම් ආරක්ෂා කර ගැනීමේදී අපේ ගොවි ව්‍යාපාරය විශාල සටන් කරලා
ගොවින්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරලා දීලා තියෙන ජාතික තලී. හැබැයි බිම ඒ ගොවියා ඒක රාශි කර ගැනීම සඳහා අපි අසමත් වී තිබෙනවා. අපේ උරු සමිති ව්‍යාපාරේ ඒක ගුරු සංගම් වෙන්න පුළුවන්. වරය උරු සමිති ව්‍යාපාර වෙන්න පුළුවන්. පෙට්‍රෝලියම් එකේ විදුලි බල මණ්ඩලය අපේ රට ඉතාම ශක්තිමත් තැන්වල අපේ උරු සමිති ව්‍යාපාරය සටන් කරලා ඒ ආයතන ආරක්ෂා කරලා තිබෙනවා. එම ආයතනවල වැඩ කරන සේවක සේවිකාවන්ගේ අයිතිවාසිකම් පිට අවුල් කරලා දීලා තිබෙනවා. හැබැයි ජාතික වශයෙන් ඒ ලබා ගන්නා ජයග්‍රහණය භූමියෙන් බිමින් පොදු ජනයාගෙන් අපි උරා ගන්න අසමත් වෙලා තිබෙනවා. අපි අධ්‍යාපනය පිළිබඳව ඇති කරන්න හදන ලද විනාශයන් අපි පරාජයටපත් කරලා තිබෙනවා. ඒ වගේම ජාතික සම්පත් විකිණීම සඳහා දරන ලද ප්‍රයත්න විශාල ප්‍රමාණයක් අපි ආපසු හරවන්න සමත් වෙලා තිබෙනවා. හැබැයි ජාතික තලෙන් අපි මොන දේශපාලන ජයග්‍රහණ අත්පත් කරගත්තත් ඒ දේශපාලන ජයග්‍රහණයට සාපේක්ෂව බිමින් අපිට ජනයා උරා ගන්න අසමත් වී තිබෙනවා. ඒ අන් කවරක්වත් සඳහන් නොවේ. අපේ ජාතික තලයේ පෞරුෂය සහ බලය අපේ ගමේ නියෝජනය වෙන්නේ නැහැ. ඒ නිසා දැන් අපි හමුවේ තියෙන වගකීම තමයි ගමේ පෞරුෂය බලය සහිත දේශපාලනය ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලනය බවට පරිවර්තන වී තිබෙනවා. අද රටේ පෞරුෂය සහ බලය සහිත දේශපාලනය ජනතා විමුක්ති පෙරමුණේ එන්න කාගේවත් නෙවෙයි. පෞරුෂය සහ බලය සහිත දේශපාලනය අද රටේ අත්පත් කරගෙන තියෙන ජනතා විමුක්ති පෙරමුණ. මේ කාටවත් ජාතික තලයේ අපි අභියෝගයට ලක් කරන දේශපාලන මතයේදී අපේ ක්‍රියාමාර්ගවලදී අභියෝගයට ලක් කරන අපි ගන්න තීන්දුව අභියෝගයට ලක් කරන ජාතික තලයේ හැම කෙනාම අසාර්ථක වී තිබෙනවා. ජනතා විමුක්ති පෙරමුණ ගොඩනගන මතයන් අපි සක්‍රිය ලෙස සමාජගත කරන්න සමත් වී තිබෙනවා. ඒ නිසා ජාතික තලයේ මහා පෞරුෂයක් අත්පත් කරගෙන තිබුණාට ඊට සමාන ලෙස බිමින් අපේ බලය අපි උරා ගන්න අසමත් වී තිබෙනවා. දැන් ඒ සඳහා ඉතාමත් හොඳ බලකායක් අපි සතුව තිබෙනවා. ඒ බලකායේ නියමුවන් තමයි අද මේ රැස් වෙලා ඉන්න 436 දෙනා. ඔබ තමයි මේ ගමේ බලය නියෝජනය කරන ගමේ පෞරුෂය හදන බලකායේ ප්‍රබලතම නියෝජනය. ඒ වගේම අපේක්ෂකයන් විශාල ප්‍රමාණයෙන් අපිට අද ඉන්නවා ගම්වල වැඩ කරපු ඡන්දෙට දායකුන්. ඒක අපේ ප්‍රධාන බලයක් බවට පත් කරගන්න. අපිට ඡන්ද දීපු විශාල ප්‍රමාණයක් ඉන්නවා. මේ හැම දෙනාම මේක රාශි කරගත්තොත් විශාල ග්‍රාමීය බලයක් අපිට නිර්මාණය කරගත හැකියි. ඒ නිර්මාණය කර ගැනීම සඳහා අවශ්‍ය වෙන කැපකිරීම, පරිත්‍යාගය, විශ්වාසය ඔබ සතුව තිබෙන බව අපි දන්නවා. ඒ නිසා තමයි ඔබ ජනතා විමුක්ති පෙරමුණ ක්‍රියාකාරකෙක් බවට පත් වී තිබෙන්නේ. ඔබ ඔබගේ ජීවිතය ගැන පමණක් හිතනවා නම්, ඔබ ඔබගේ පෞල් සංස්ථාව ගැන පමණක් සිතනවා නම්, ඔබ තෝරාගන්නේ ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන නෙවෙයි, වෙන දේශපාලනයක්. හැබැයි පොදු ජනතාවගේ වමනාව නියෝජනය කර ගැනීම තමයි ඔබ සතුව තිබෙන ප්‍රබලතම අවිය ගමේ මෙම ජනතා බලවේගයේ ගොඩ ජනතා බලයේ ගොඩ නැගීම වෙනුවෙන්. ඒ නිසා ඔබ ඉතාමත් මුවහත් ශක්තිමත් දේශපාලන වමනාව සහිත කණ්ඩායම. අපි පක්ෂය ලෙස ඒ තවත් ප්‍රවර්ධනය කරන්න, ඒ තවත් මුවහත් කරන්න, ඒ තවත් ඉදිරියට ගෙන ඒම සඳහා පිටුපස සිට ඔබට ප්‍රබල ධෛර්ය, ශක්තිය, විශ්වාසය, දැනුම ගෙන එන බව අපිට ඔබට අපි සහතික කරනවා. ඔබ ප්‍රබලතම නියෝජිතයන් බවට අපි පත් කරනවා. ප්‍රබලතම නියෝජිතයන් බවට පත් කරනවා. ඒ නිසා ඒ සඳහා ඔබටත් විශාල කාර්යභාරයක් අවරී තිබෙනවා. ඒ කාර්යභාරය අපි ඉටු කරමු. මේ රටේ පොදු ජනයාගේ අනාගතය රඳා පවතින්නේ ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලනය තුල පමණයි. අන් කිසි දේශපාලනයක් නැහැ. ඒ දේශපාලන ජයග්‍රහණය කිරීමකින් තොරව අපේ ඈත ගම්වල ඉන්න ජීවත් වෙන මිනිස්සුන්ට ජීවිතයක් හිමි කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. සාපමෙත පැවරී තිබෙන මේ කාර්යභාරය ඉටු කිරීම වෙනුවෙන් අපි හැමදෙනාම හොඳට පොරබදමු, හොඳට වැඩ කරමු, අලුත් දේ එකතු කරගනිමු, අලුත් දැනුම එකතු කරගනිමු, අලුත් කෙනෙක් බවට පත් වෙමු, ගමේ ප්‍රබලතම ජනතා නියෝජිතයා බවට පත් වෙමු. ඒ සඳහා සියලු දෙනාට ශක්තිය, ධෛර්ය ප්‍රාර්ථනා කරමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැම දෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.